ටිකක් අඩු කරමු. මේ ගාන තමයි. මේ ගාන ඔය ගානට තමයි සෙට් වෙනවා. අඩියක්. ඔය සංගිලිය තමයි මේ තියෙන්නේ. මේක තමයි දැන් මේ අපි අලුතෙන් ගත්ත බිලි පිටතට සෙට් කරේ. Betul kok, Dait? මේකත් හොඳයි මේකත් කොහොමද ඩාලි වලලා කෙලින් කරගන්නවා. ඒක 120යිද? අද අපි බිලිපිති දෙකක් ගන්න සුලෝචනට බිලිපිති හදන්න අපි ආවා මේ මෙතන මීගමුවේ මංකොලිය පල්ලිය ළඟ තියෙන දීවර බඩු ආම්පන්න විකුණන කඩේට. මේ කඩේ නම මොකද්ද? Bliss. අපි ආවේ අද Bliss කියන කඩේට. අලුතෙන් නේද පටන් ගත්තේ? ළඟදී පටන් ගත්තේ නේ. මේකේ හැම දෙයක්ම වගේ තියෙන ඔයගොල්ලෝ ළඟ මේ හැම් තියෙනවා, ඔක්කොම රට හැම් තියෙනවා, තංගුස් තියෙනවා, එක එක සයිස් එකට තංගුස් හැම දෙයක්ම තියෙනවා. අලුතෙන් පටන් ගත්තේ තරුණ ව්‍යාපාරිකයෙක් තමයි ඉන්නේ. ඔන්න එහෙනම් අපි ඉතින් අද ආවා මේ Bliss මේ දීවර ආම්පන්නි කරන කඩේට. ඕගොල්ලෝ එන්න හැමෝම එන්න ඇවිල්ලා මීගමුවට ජනතාව එන්න මේ කඩේට ඇවිල්ලා ඕගොල්ලන්ගේ අවශ්‍ය බඩු බරු හැම දෙයක්ම තියෙනවා. අලුතෙන් තමයි පටන් අරන් තියෙන්නේ. සපෝට් එකක්වත් එක්ක එන්න. අපේ හොඳ තරුණ ව්‍යාපාරිකයෙක් තමයි ඉන්නේ. එහෙනම් ගොඩක් ස්තුතියි අපි ගිහින් එන්න. හරි. යන්න සුලෝචන එන්න. අමු බිලිපිති තමයි අරන් ආවේ. සුලෝචන අමුවෙන් ගන්න ඇයි? අමුවෙන් බිලිපිත්ත ගත්තාම වටනාකම වැඩි මේක පාවිච්චි ගන්න ලේසිනේ අපිට. ඔව්. මේක දැන් අපි කරන්න ඕන මේකේ තියෙන කොළපාට මේ උඩ තියෙන පොත්ත. ඒක යනවා. ඔව්. මේක දැන් සූරන්න ඕන අපි මෙහෙම. සූරපම යන්නේ. මේ උඩ හැවේ වගේ එක යවන්න ඕනද? මේක යවලා ඊට පස්සේ තමයි මේ ඔක්කොම යවලා කරලා ඉවර වුණාන් පස්සේ තමයි අපි මේකට පොල් තෙල් ගන්න. පොල් තෙල් ගාලා කරලා ගල් දෙකක් ඊට පස්සේ අරගෙන මේක අනිත් පැත්තට හරවලා කෙලින් වෙන්න අවුවට තියලා වේලෙන්නත් එක්කම පිත්ත කෙලින් කරගන්නත් ඒකට ගල් දෙකක් තියලා මේ තමයි අපි මේක ගන්න මේකට දවස් දෙකක් තමයි උපරිම අපි තියන්නේ තෙල් ගහලා තෙල් දාලා දවස් දෙකක් ගාලා තියෙනවා ඊට පස්සේ අවුවට වේවුලාම අපි ඉතින් අර දවස් 3-4ක් තියන්නේ බිලිපිත්ත ටිකක් කෙලින් කරගන්න ඉතින් පදම් කරගන්න නේ ඔයාට ඕන විදියට හැඩේ හදාගන්න ඔය විදියට ඔය වට තියෙන කොළ පාට හැවේ වගේ එක තමයි සූරලා අරින්න ඕන නිකම්ම යනවා නේ යනවා නිකම්ම යනවා යාවිලා ඊට පස්සේ අපිට තියෙන තව දෙයක් ඒකේ මේ වගේ ගැටි මේ ගැට්ටත් අපි කපා ගන්න ඕන මේ ගානට පිත්තේ ගානට පිත්තේ ගානට මේක තුනී කරන්න ඕන මට්ටමට වැඩි කඩ දෙකකින් වගේ අල්ලන්න ඕන නේ මුලින්ම ඉස්සරින්ම කරගන්න ඕන අර පොතු ටික අරගන්න ඕනේ. ඊයෙන් මේව කපා ගන්න තියෙන්නේ. පොතු ටික අරගෙන ඉන්නකොට හැන්ද දුරට පොඩ්ඩක් සූර ගත්තනේ දැන් මොකද කරන්න යන්නේ? දැන් මේ පිත්ත මට ඕන ගාන හරි. මේ පිත්ත දැන් මට ඕන ගාන තමයි මේ අල්ලන් ඉන්නේ. දැන් මෙතනින් අපි කපා ගන්න ඕන. පාවෙන්නනේ මේක ගහන්නේ අපි ඔරුවේ ඉඳන්.
මේ පාවෙන්න ගහන බිලිපිත්තන්නේ නේ. ඔව් පාවෙන්න ගහන ඉඳ මේක මෙහෙම මෙතනින් කපාගෙන අතේ ගන්නට තමයි අපි දැන් ගන්න යන්නේ. දැන් මීට වඩා දිග අපිට ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ නේ ගන්න. වැඩක් නැහැ නේ. ඔව්. කියත ඔය කියත් පටියෙන් තමයිනේ. කියත් පටියෙන් තමයි කපන්න ඕන. පිහි වලින් කපන්න හොඳ නැහැ. වලින් එහෙම වලින් කැපුවොත් අනිවාර්යෙන් පුපුරන්න බලන්න. පුපුරන්න යන පුපුරන. ගහලනේ අපි කපන්නේ. එතකොට පිපිරිල්ල ගියාම වැඩක් නැහැ. අයින් කරන්න වෙනවා අපිට. ඔන්න යාළුවනේ මේ බලන්න මේ වගේ තමයි මේ බිලිපිත්ත ඇතුළ තියෙන්නේ මේ වගේ මේ මෙන්න මෙතන නිකම්ම එබෙන පුළුන් ගතිය වගේ තියෙන දෙයක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේක වේලුනම හරි හැල්ලු වෙනවනේ. මේ ගාන තමයි අපිට උපරිම පාවෙන්න ඕන කම. මේ ගාන තමයි ගන්න. මේක තමයි උපරිම අපේ බිලිපිත්ත ගාන. අපිට ගොඩ ඉඳන් බිලි බාන්න ඕන නම් තමයි අපි දිගට තියාගන්න. දිග බිලිපිත්තක් ගන්න. මේක පාවෙන හින්දා පාවෙන්න තියාගන්න බෑනේ දිගයිනේ වදිනවනේ ඔරුව. අගිස්සත් කපලා දාන්න. ඔව් මෙතනින් දැන් අපි තුඩ කපා ගන්න යන්නේ. ඔයාට අගිස්සට යනකම් ඕන වෙනවනේ. අගිස්ස තමයි අපිට ඕන. මොකද මාළුව කද්දි දැනෙන්නේ අගිස්සටනේ. ඉතින් අර ගැටිති වගේ ඒවා ටික ඔක්කොම සුද්ධ කරගෙන මෙන්න මේ වගේ ගැටිති ටික ඔක්කොම සුද්ධ කරගෙන බිලිපිත්ත හරියට ශක්තිමත්ව හිටින විදියට හදාගන්න එක තමයි දැන් මේ කරන්න යන්නේ. ඒ ගැටිතිත් ඇදයට කැපුණොත් එතනින් කඩලා යනවානේ. ඔව්. අපි ඒවට ගාහන්ට කපා ගන්න ඕන හානියක් වෙන්නේ නැත. ගැටේ ඉතින් මේ මෙහෙම විතර රහ ගන්න ඕන අපිට. රස්සාවට ගිහිල්ලා උදෙන්ම දැන් තමයි එන්නේ. ජනක කකුලුව හවුනාද? 4 දෙනෙක් ඇල්ලුවා. ඔන්න ජනක කකුලුව 4 දෙනෙකුත් අල්ලගෙන තමයි අද ඇවිල්ලා තින්නේ. ජනක අපි අද බිලිපිති දෙකක් ගෙනාව හදන්න යන්නේ. මොකද උගුර? අප්පඩ සිරි උණ තියාගෙනද රස්සාවට ගියේ? මොනා කරන්නද නේ? යාළුවනේ ජනක ඇඟේ උණ තියාගෙනම තමයි මේ තෙත පාගගෙන රස්සාවට ගිහිල්ලා තියෙන්නේ. කකුලුව 4 දෙනෙක්වත් අල්ලගෙනම තමයි ඇවිල්ලා තියෙන්නේ. බලන්න කොච්චර අමාරුද කොච්චර මේ අමාරු ජීවිතයක්ද ගෙවන්නේ කියලා දීවරයෝ. මේ දවස්වල තියෙන ප්‍රශ්නත් එක්ක සැහැන්න ප්‍රශ්න ගොඩකට මූණ පාලා තමයි ඉන්නේ. උණ තියාගෙන කතා කරගන්නත් බෑ. ඒත් රස්සාවට ගිහිල්ලා තිනවා කොහොම හරි දවසේ වියදම කවර් කරගන්නත් එපයි. නෝක තමයි සැබෑ තත්ත්වය. මෙන්න ඉන්නවා කකුලුව අල්ලගත්තු ජනක. අල්ලන් ඇවිල්ලා දින කකුලුව 4 දෙනා. සාමාන්‍ය පොඩි සයිස් එක උනේ ජනක. ඔව්. ග්‍රෑම් 400 වගේ දෙන්නේ. ග්‍රෑම් 400 වගේ දෙන්නෙක් ඉන්නවා. නෑ යාළුවනේ ග්‍රෑම් 400 වගේ කකුලුව දෙන්නෙකුයි. පොඩි කකුලුව තව දෙන්නෙකුයි තමයි අල්ලන් ඇවිල්ලා තියෙන්නේ. මේක තමයි අද ජනකගේ රස්සාව. අද කීයක් විතර වටීද ජනක? අද යන මිලත් එක්ක කිරලා බලන්න ඕන. සාමාන්‍ය කිලෝ එක කීයද යන්නේ මේ දවස්වල? ලොකු කකුල් වල නම් යනවලු නේද 8-18 විතර. 8-18 10-18. උන්න නෙමේ මොනවා තිබුණත් ගේම අතාරින්නේ නැහැ නේ. අනිවාර්ය. ඔවුලක බෙදන්නක් තියලා. දැන් අපි ඉන්නේ මේ පිලිපිත්තේ අවශ්‍ය ප්‍රමාණයට කපාගෙන අර ගැටිති ටිකත් ඔක්කොම කපාගෙන මෙන්න මේ ගැටිති පිළිවෙලට කපාගෙන සූරගෙන මේක දැන් ඊළඟට පොල් තෙල් ගහන්න තමයි අපි යන්නේ. ඒ පොල් තෙල් එක ගහවම මේ ලීය පදන් වෙනවනේ. පදන් වෙනාගෙන වේලෙනවා පටස් ගාලා. හා හා. ඒව ගාපුවා තමයි රක් ගාලා අපිට වේල ගන්න පුළුවන්. ඕනේ. මේව නිකන් තිබ්බොත් වේලෙන්නේ නැහැ. ඔව්. අනිත් එකේ අර මේ නම්‍යශීලී ගතිය මේ පිළිපිට නැවෙන ගතිය හොඳට පදන් ගතිය හිටිනවනේ. අවුවට තියලා මෙයා වුණාම ඕන්ට අර තියෙද්දි බිලිපිට ඇද ගහනවා. අවුවට ගොඩක්ම
දැන් ඔය කඩවල තියලා තියලානේ වේලෙන්නේ පිටි. යාලා පොල් තෙල් මොකුත් ඇද ගහන ඇද ගහනවා පිටි ඇඹරෙනවා. අය හෙගිය නැද්ද අර පල්ලහැට? එහෙනම් දෙන්නේ. අපි මේ පොල් තෙල් එක ගාගන්න යන්නේ. අතින්ම තමයි ගා ගන්න ඕන. ගන්න දෙන්නේ පොල් තෙල්. ඕනාට වඩා ගොඩක් ගහන්නෙත් නැහනේ. නෑ පොල් තෙල් ගන්න ප්‍රමාණය විතරයි ගන්න ගොඩ. මේ විදිහට අතින්ම බිලි පිත්තට පොල් තෙල් ටික ගහ ගන්නවා. බිලි පිත්ත පදම් කරගන්න. බිලි බාන්න මේ දෙකක් ගේන්න ගියා. බිලි බාන්න කියන බාල ලීරි පෙත්තන්ට බිලි බාලා බාන්න පාස්ටියක් කියන්න උඩාගෙන. උඩාගේ පාස් තිබුණා නේ. ලීරි පෙත්ත හොඳට හිටියලා පාවුකී ටික ඇති ඇත්තටම පල්ලහැට පොඩි පොඩි උ. ඔය මාළු ලීරි පෙත්ත මෙහෙම බහැලා එහෙට යනවා වගේ. හැබැයි ලීරි පෙත්ත එක්කත් ඇතුන්නේ නැහැ විදල් වලට. මාළුවක් ඇටෙන්නේ නැහැ පිටිපෙටව වැටෙනවා පොඩි පොඩි පිටිපෙටව පාවුවේ පල්ලහැන් ඉසික්කාද. ලොකුයෝ නෑ ලොකුයෙක් කලාතුරකින් වැටෙන්නේ ලොකු ඇස්බක්කේ. ඈ ඉලත් හිටම් වැටෙනවනේ. දැන් ඉලත් එක්කත් වැටෙන්නේ නැහැ. ඔන්න මේ බලන්න සුලෝචනලා ගෙදර එයා අල්ලලා වැඩිපුර තියෙන මාළු පොඩ ගෙදර කෑමට අවශ්‍ය කරන ප්‍රමාණයට එයා කරවල කරගන්නවා. මෙතන අඟුලුවෝයි සුලෝචන අඟුලුවෝයි අනිත් જાතිය මොකද්ද? අඟුලුවෝ ඉන්නවා ගොඩේ. ගොඩේයි. අඟුලුවෝයි ගොඩේයි. කරවල කරලා තියෙන්නේ. මේක ඉතින් එයාලා ගෙදර කෑමටම එයා මේ විදියට වේල ගන්නවා අවුවේ දාලා. පොල් තෙල් ගාලා ඔක්කොම කරලා අහවරයි. අපිට දැන් මේක තියෙන්නේ වේල්ල ඔහොම අවුවෙන් පොඩ්ඩක් තියන්න විතරයි. අවුවෙන් නිකම්ම තියනවද නැත්නම් මොකක් හරි හැඩ? අපිට මේ දැන් කෙලින් කරගන්න ඕන වෙන එකක් නෑ ගල් තියා ගන්න ඕනේ නෑ. මේ බිලි පිත්තේ හැඩේ හොඳයි නේ. පිත්ත කෙලින් තියෙනවා ඔය. ඇද පිත්තක් නම් තමයි ගල් තියලා ඇද අරගන්න. ඇද එකක් තමයි තියාගෙන මේ කෙලින් කරගන්න ඕන. මේකනේ අපිට කෙලින් කරන්න දෙයක් නෑ. මේක දැන් අවුවෙන් පොඩ්ඩක් තියාගෙන විතරයි ඕනේ. අරවා කෙලින් කරන්න. මේ විදියට නිකන් අවුවේ තියාගත්තා නම් ඇතිනේ. මේ ගානට අවුව තියලා හක්කලා දවසත් අද දවසේ හෙට දවසේ දාගත්තම ඇති. පිටි වල දිග අනිත් බිලි පිත්තත් ඒකත් අපි කපා ගන්නයි යන්නේ. ඒකේ නම් පොඩි ඇදයක් තියෙනවා නේ සුබ. ඔව් ඒක තියන්න වෙනවා. ඒකේ ඇද අරින්න වෙනවා නේ. ඔව් මේක ඇදේ තියන්න. මේකත් යාළුවනේ මෙහෙමයි මේ අර ඉස්සරලා බිලි පිත්ත වගේම අවශ්‍ය ප්‍රමාණයට කපාගෙන අවශ්‍ය දිගට කපාගෙන ඊට පස්සේ උඩ අර සිවිය වගේ කොළ පාටට තියෙන මේ හැවේ වගේ එක යවන්න ඕන. යවල ඉවර වෙලා ඉස්සරලා කළා වගේ පොල් තෙල් ගහලා අවුවේ තියන්න බෑ. දැන් මේ පිත්තේ නම් පොඩි ඇදයක් තියෙනවා කියලා සුලෝචන කියනවා. මේක අනිවාර්යෙන් තියන්න ඕන. මේකට ගල් තියලා ඇද අරින්න ඕනලු. අපි බලමු කොහොමද සුලෝචන මේ වැඩේ කරන්න කියලා. යාළුවනේ මේ තියෙන්නේ සුලෝචනලගේ පොඩි මාළු කොටුව. සුලෝචන අල්ලගන්න මාළු කකුලුව රැයට අල්ලගත්තොත් පණ පිටින් තියාගන්න මේ කොටුවට තමයි දාන්නේ. මේ කොටුවට දාලා තියාගෙන මාළු ටිකව මේ පව්ව දාට ලෙල්ලමට ගෙනියන්න විකුණන්න තියන්නේ මේ කොටුවේ තමයි. ඒ වගේම මේකේ කකුලුවෝ මස් මේ වතුර කකුලුවෝ මස් කරන්නත් මේක පාවිච්චි කරනවා එයා. මෙයාලා ගෙදර පිටිපස්සේ කලපුවේ තියෙන එයාගේ පොඩි මාළු කොටුව. දැන් අපිට බිලි පිත්තක් හදන්න බැරිද මේ ඔයවා මේ කොළ පාට ඔය හැවේ යවන්න නැතුව සිවිය යවන්න නැතුව හැවේ යවන්න මේ කොළ පාට මේක අපිට මේ කොළ පාටක සූර ගන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. කාටතරේ තියෙන්නේ පාවෙද්දි මේක අතට බරයි අපිට. අපි ඒ හින්දා තමයි මේක මේ කොළ පාටක රැහගන්නේ. රැහැලි ඉවරලා ඊට පස්සේ පොල් තෙල් ගන්න. ඒකෙන් තව හැල්ලු ගතියක් ගන්න හින්දායි අපි. බිලි පිත්තනේ. ඔව්.
ඒකයි අපි මේ අවුවේ දාන්නේ. විලිපිත්ත හැල් වෙන තරමට පාවිච්චියට ලේසි. පාවිච්චියට ලේසි අතපය කැක්කුම් වෙන්නේ නැහැ. කැක්කුම් එන්නේ නැහැ. පිත්ත බර වෙද්දී අල්ලන් අපි පා වෙනවනේ සැහැන්න වෙලා. පාවිනි මාළුවට ගස ඉන්නේ. ඉතින් මේ වේදනාව වැඩි වෙන්නේ මේකේ තියෙන බරටයි. මේ බර නැති වෙන්න තමයි අපි මේක හැල්ලු කරලා ගන්න යන්නේ. ඒකත් එමේ අනිත් එක මාළුවා කනකොට ටක් ගාලා දැනෙනවනේ හැල්ලු පිත්ත තිබුණා. හැල්ලු පිත්තට දැන්නත් වැඩි බර පිත්තට වඩා. පිටි දෙකක් ගත්තනේ. ඉස්සෙල්ලා පිත්තෙන් මොකද්ද කරන්නේ? ඉස්සෙල්ලා පිත්ත ගත්තේ මේ සංගිඩියක් දාන්නයි මේ පා වෙලා දීරි පෙත්තන්ට ඒක ගත්තේ. මේ පිට දැන් මේක පාවිච්චි ගන්න යන්නේ ඉස්සව ගහලා මේ පා වෙන්න ගහන්න. පා වෙන්න ගහනවා. එතකොට මේකේ දිග ප්‍රමාණය අර ප්‍රමාණයමද ගන්නෙ නැත්නම් ඒකට වඩා මේක තියා මම දිගට ගත්තේ. දිගට ගත්තේ. ඔන්න දැන් අපි බිලිපිත්තේ ඇද අරගන්න ගල් දෙකක් තියලා බිලිපිත්තේ ඇද අරගන්නයි යන්නේ. ලෙවල් තැනක් වෙන්නත් ඕනනේ මේ හරිය හොඳයිනේ. පොළොවට මේ බදලා හිටින්නම තියෙනවානේ තදට. ඕක තමයි අපි අරගන්නේ. දැන් හරියට කෙලින්ම හිටලා තියෙන්නේ නේ පිත්ත. මං තනි කෙලින් තියෙන්නේ ඕක කොහොම තියලා අද දවසත් එක්ක හෙට දවස් දාපුවම හරි. දවස් දෙකක් අවුවේ තියන්න ඕන. නේ යාළුවනේ මේ බලන්න මේ විදියට බිලිපිත්තේ ඇද අරින්න සුලෝචන මේ විදියේ ඇද තියෙන තැන් වල කෙලින් වෙන විදියට කෙලින් තියලා ගල් තියලා තමයි මේක ඇද අරගන්නේ. මේ වගේ දවස් දෙකක් මේක අවුවේ තියන්න ඕන. දවස් දෙකක් අවුවේ තියලා තමයි මේකේ ඇද අරගෙන මේක පාවිච්චියට ගන්න. මේ විදියට තමයි බිලිපිත්තක ඇද අරගන්නේ. උනේ දැන් අපි පදම් කරගත්තු බිලිපිත්ත දැන් අපි දවසක් අවුවේ තිබ්බා. තියලා පදම් කරගත්තු බිලිපිත්තට දැන් අපි සංගිලිය හයි කරගන්න යන්නේ. සංගුස්ස මෙහෙම තියන්නේ ආ. මේ විදියට තමයි. සංගුසේ එක කොනක්. ඔව්. එක පැත්තක් මෙහෙම තියාගන්න. තියාගෙන මේ නූල අපි ගන්නවා. ඒ කියන්නේ තංගුස මේ දෙපැත්ත දෙකට බෙදලා මැද්දෙන් තියන්නේ නේ. එහාට මෙහාට අදින්න පුළුවන් විදියට නේ. ඇඩ්ජස්ට් කරන්නයි. අපි දැන් මේ තංගුස්ස නූලෙන් වෙලා ගන්නවා. හරි. මේ විදියට වෙලා. ඒකත් අපි දාගත්තා. ඒ ගැටේ ගාවින් තමයි උඩන්ට තියෙන්නේ. නූලෙන් තමයි වෙලන්නේ නේ තංගුස තියලා. එතකොට තුවාල විල්ලක් මුකුත් නෑ නේනේ. ඔව් නේ. මට චුට්ටක් පෙන්නන්න වෙලපු තැන. අන්න මේ තියෙන්නේ මෙන්න මේ වගේ. මෙහෙම තියලා. වෙලාගෙන යන්න තියෙන තංගුස තියලා. හරි ලේසි. එතකොට ගැටේ දාලා ගැටේ පැන්න කියන්නේ ගැටේ තද වුණාම තංගුස් අයින් කරන්න වෙනවා. මේවල එහෙම අයින් කිරිල්ලක් නෑ. ගැටයක් දාගන්න විතරයි තියෙන්නේ. අගිස්සරනේ. කොනට ඔන්න ඔහම ගැටේ දාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඕකේ ඔය විදිහට වෙලන එකේ වාසිය මොකද්ද සුලෝචන? තංගුස එහාට මෙහාට අදින්න පුළුවන් වාට. ඔව් අපිට මේ තංගුස්ස කොට වුණොත් අපිට තංගුස්ස ඇදලා ආයෙ නැවත අපිට බරුවක් දාලා හදා ගන්න පුළුවන් විදිහට තමයි මේ හදලා දින්නේ. ඔව් තංගුස බාන්න පොඩ්ඩක් ඇදලා පෙන්නන්න. ඔය විදිහට එහාට මෙහාට තංගුස අදින්න පුළුවන්. ආයෙ වුණොත් දිග නම් ආයෙ මෙහෙට කොට කරගත්තා. ඒ ගන්න තමයි අපි සෙට් කරලා තියෙන්නේ. දෙපැත්තෙන්ම ගැටේ දාගත්තට පස්සේ හරිනේ. අර නූලකින් වෙලන්නේ තංගුසත් එක්ක එහා මෙහා යන්න පුළුවන් විදිහට හිටින්නනේ. එතකොට අපිට ආයෙ ගලුව කෝලම් කරන්න ඕනේ නැහැ. ඕනේ නැහැ. තංගුස අඩු වැඩි කරගන්න පුළුවන් නේ. නිකමට හරි අරහෙන් කැඩුනා කියන්නකො. කැඩුනොත් මෙහෙන් ඇදලා දික් කරගන්නවා. ඔව්. මෙතනින් කඩලා ගියොත් ආයෙ තංගුස්සක් දාන්න ඕනේ නැහැ. මේ තංගුස්සෙම බරුව දාලා සංගිලි දානවා. ඔය ගැටේ දානක මම පෙන්නන්නම්කො සුලෝචනගේ පච්ච පොඩ්ඩ. මෙතන අතේ ගාලා ඉන්නේ කොටියෙක්. කොටියෙක් ඉන්නවා මේ පැත්තෙත් ඉන්නවා කොටියෙක්. පච්ච රජා වගේ තමයි ඉන්නේ. කොටියෙක් පිටෙත් ඉන්නවා මේ ගෝනුස්සෙක් ඉන්නවා. පේනවනේ. මේ පැත්තේ මොකද ඉන්නේ? මේ පැත්තෙත් මකරෙක් ඉන්නවා. පේනවනේ අතෙත් එකක් තියෙනවනේ. ඒ අතේ මොකද තියෙන්නේ? ඒක නිකන් අර කලාත්ම පිහියක් වගේ එකක් නේ. මොනවාද අකුරු සෙට් එකක් ගහලා ඩිසයින් එකක් ගහලා පේනවනේ.
ටී-ෂර්ට් දාගන්නේ මෙච්චර දවසක් වීඩියෝ වල හිටියේ දැන් අද ඇඟ අරන් ඉන්න තමයි මම මේ පච්ච ටික පෙන්නුවේ. පච්ච සිරා වගේ පොරක් තමයි. මේකද කොට කරගන්නේ මොකුත් නෙමෙයි. ඕන්ටඩා මේ ඉපල් අරක මේක තියෙද්දි පැටලුනොත් ගාන්ට යාගන්නේ බිලිපිත්තේ ගාන්ට තමයි අපි මේ සංගීතي බස්ස. ඔය ගාන නැද්ද? මේ වැඩි තාටියක් අඩු කරගන්න ඕන. චූට්ටක් බඹයක් විතර. ඒක ඇදලා ඇඩ්ජස්ට් කරලා අඩු කරගන්නවා. ඒ ගාන ඇතිනේ. තාටියක් අඩු කරගන්න. මේ ගාන තමයි. මේ ගාන ඔය ගානට තමයි සෙට් වෙනවා. අඩියක්. ඔයාට මේ ගාන තමයි තියෙන්න ඕනේ. මේ ගානට තිබ්බ මේක. මේ වගේ අඩියක ඉඩක් තියලා තමයි සෙට් කරගන්නේ නේ. හරි. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ තියෙන්නේ සංගිලිය. මේක තමයි සෙට් කරගෙන තියෙන්නේ. සුලෝචන. සංගිලිය අපි සංගිලියෙන් මාළු අල්ලන හැටිත් දවසක් පෙන්නුවා වීඩියෝ එකකින්. දැන් අපි එන්නේ මාළු අල්ලපු සංගිලිය තමයි මේ තියෙන්නේ. මේක තමයි දැන් මේ අපි අලුතෙන් ගත්තු බිලිපිත්තට සෙට් කරේ. මේක හදලා තිබුණේ සෑහෙන කාල මේ කටු දැන් පරණ වෙලා තියෙන එක හදලා දැන් හදපු සංගිලිය වැඩි. ඔන්න ඔහම තමයි යාළුවනේ අපි මේ බිලිපිත්තට ඔන්න පාවෙන්න සංගිලියක් හදලා පාවෙන්න තමයි මේ බිලිපිත්ත හැදුවේ. මේකට ගහන්නේ පාසි තමයි අනේ ගොඩක් වෙලාවට. පාසි බොකු එම කැමතියක් ගහන්න පුළුවන්. ඒක ගෑග් මාළු කනවනේ. ඔව්. දැන් අපිට සුලෝචන මට පොඩ්ඩක් පෙන්වන්න මේ සංගිලියට මේ පාසිය ගහන විදිය. පාසිය ගහන විදියනේ. දැන් මේ පාසි කියන්නේ ඔව්. එහෙම තියන්න තියෙන්නේ. ඔන්න ඔහම මේ මැද්දෙන් තියලා මේක තියලා උඩින් බරුව පල්ලෙහා කරන්න තියෙන්නේ තද කරන්න. අපි තද කරගන්න බෑ මොකද අන්න ඔහම තද කරලා මේ තියලා මෙහෙම බස්සපුවා තමයි මාළු වටේට ඇවිල්ලා මෙහෙම කොටද්දි අපි ගස්සලා උස්සන්න තමයි මේ මාළුවගේ ඇඟේ පැටලෙන්නේ. ඒකට තමයි මාළුවා එහෙට මෙහෙට දුවලා කරලා ගන්න. ඕනේ. දැන් අපි මේ පාසි වෙනකොට පීය තමයි පාවිච්චි කරලා පෙන්නුවේ. ඒ මෙතන මැද්දට තමයි පාසි මෙතන මැද්දට තමයි පාසිය ගහලා මේ බරුව පහත් කරන්නේ. ඇඩ්ජස්ට් කරන්න තියෙන්නේ උඩට පහළට ඇඩ්ජස්ට් කරන්න තියෙනවා. ඔන්න උඩට පහළට ඇඩ්ජස්ට් කරන්න තියෙනවා. රයිට්. හරි. දැන් අපි මේක වෙලා ගමුනේ. දැන් අපිට ඉතුරු වෙන්න තංගුස්ස අපි දැන් කරන්නේ වෙලා ගන්න එක. අපිට මේක දැන් වැඩිනේ. අපි කොටහක් අයින් කරන්න ඕන. අපිට මේ ගානටදී වෙලා ගන්න. ඔන්න කොටහ අයින් කරුවා. අපිට තියෙන්නේ මේ කොටහ මේක දැන් අපි වෙලා ගන්නේ මොකටත් නෙමෙයි. ලොකු මාළු කූරියක් කෑවොත් බිලිපිත්ත කඩලා ගියොත් මාළුවා යන්නේ නැහැ. මේක එතකොට අපේ අතේ ඉතුරු වෙන කෑල්ලට පැටලිලා හිටිනවා. ඔව් එතකොට මේක උතන්න තනේ බිලිපිත්ත මෙහෙන් කැඩුණොත් මෙතන තංගුස තියෙනවා. තංගුසෙන් ඇදලා ගන්නවා. ඔව් අපිට එක දවසක් වුණා ඔය වැඩේනේ. විලිබාද්දී බිලිපිත්ත කඩලා ගිහිල්ලා තංගුස ගියේ නෑ. අපිට මාළුවා කොහොම හරි අල්ලගත්තා අපි. දවසක් වීඩියෝ එකකදී අපි ඒක ඔයගොල්ලෝ දැකලත් ඇති. ඒ බිලිපිත්ත මැදින් කඩලා ගියා. නමුත් මේ ඔතන මේ වෙලන මේ සිස්ටම් එක නිසා අපිට මාළුවා අපින් ගියේ නෑ. අපි කොහොම හරි මාළුවා අල්ලගත්තා. දැන් අපි දැන් වෙලාගෙන එනවාද? මේ විදියට බිලිපිත්ත වටේ තංගුස වෙලා ගන්න එන්නේ හිඳයි. අනිත් එක තංගුස මොන හරිලා කැඩුනොත් ඇඩ්ජස්ට් කරගන්න පිටිපස්සෙන් ඕන තරම් තංගුස් තියෙනවනේ මේකෙන් දික් කරලා ගැට ගහ ගන්නවානේ. දික් කරගත්තා. නොය විදියට දිගටම බිලිපිත්තට ගැට ගහ ගන්න තමයි තියෙන්නේ. නොය විදියට අන්තිමටම ගැට ගහගෙන අන්තිමට ගැටයක් දාගන්න තියෙන්නේ. මේක අපිට ගැටේ දාගන්න ඕනේ මෙහෙම. ඔම කරලා අඹරනවා අස්සට. අස්සට මෙහෙම දාන්න තියෙනවා. අස්සට ඔය වගේ ගහගන්න. රයිට්. ඔන්න ඔය විදියට ඇදලා ගැට ගන්න. ඔන්න දැන් අපේ බිලිපිත්ත හරි සංගිලියත් හරි. වතුර පැත්තට පොඩ්ඩක් දාලා පෙන්නන්න සුලෝචන. ඔන්න ඔරුවේ නැගලා පාවි ඉන්න ගමන් මෙන්න මේ විදියට වතුරට බාලා තමා මේ බිලිපිත්ත. මෙතන බිලිපිත්ත මාළු මරුවගේ පාසි ගහලා. ඔව්නේ. අපි මේ මිනනුත් මරනවා බිලිපිත්ත. බිලි බාලා වල ගේ පිටිපස්සෙත් මාළු මරනවා. මේ මිනන් මරලා තියෙනවා මාළුවා. ඔව්නේ.
ඔන්න යාළුවනේ අපි හැදුවා සංගිලිය බිලි භාණ්ඩ බිලිපිත්ත බිලිපිත්තක් අලුතෙන්ම ගෙනල්ලා බිලිපිත්තක් හදන්නේ කොහොමද කියන එක අපි පෙන්නුවා. එහෙනම් අපි යලිත් දවසක තවත් මෙවන් සුපිරි වීඩියෝ එකකින් සුලෝචනත් එක්ක හමු වෙමු. එහෙනම් සුලෝචන ස්තුතියි.